සිරි. ප්ලේස්ටේෂන් එක අඩු වෙලා මෙච්චර අඩුවට කොහෙන්ද ඔය ප්ලේස්ටේෂන් මෙච්චර අඩුවට දෙන්නේ? ළඟ සල්ලිත් තියෙන එකේ එකක් ගත්තනම් හරි. ඒවා කොල්ලොන්ගේ හීනනේ. අඩෝ නිරුවා මොනාද බලන්නේ? කියපන් කියපන් අපිටත් කියපන් බොරු මරිස් දාන්න එපා හරිද? ඕන දෙයක් අපිටත් කියපන් හරිද? නෑ බං මේ ප්ලේස්ටේෂන් එක ගණන් අඩු වෙලා බං. මං ප්ලේස්ටේෂන් එක ගන්න කියලා බැලුවේ. මේ ඒක මේ ටීවී එකෙත් දාලා තිබ්බේ. මේ මොකද කියන්නේ එකක් ගමුද? ආ ගනින් ගනින් මචං අපිටත් බැරි වේ බං ගේම් එකක් ගන්න. අපි කවදා අල්ලපු ප්ලේස්ටේෂන් ද බං ඕවා? ගමු ගමු. 1 hour later. ආ මැණික කොහොමද? මේ මං ඔයාට අර කිව්වේ ගිය සතියේ අර විස්තරයක් ගැන මං අද ඒක ටීවී එකේ දැක්කා. මේ මොකද කියන්නේ? මොකද්ද? ඇහුන්නේ නෑ. ආයෙත් කියන්න. නෑ නෑ නෑ. ඕනේ නෑ බබා ඕනේ නෑ. අවුලක් නෑ. පිස්සුද මට ඔයා ඉන්නවා. වෙන මොනවද? ඔය ඕනේ නෑ ඕනේ නෑ ඕනේ නෑ. එපා එපා එපා. පිස්සුද උන් බොරුවට සල්ලි වියදම් කරන වැඩ මෙනෙහි. ඕනේ නෑ ඕනේ නෑ ඕනේ නෑ. එපා එපා එපා. ඕනේ නෑ පැටියෝ. මට ඔයා ඉන්නේ ඇති. එහෙනම් මැණික බුදු සරණයි පරිස්සමෙන් ඉන්න. 3 hours later. මේ නිරුවා මං අද සයිට් එකේ දැක්කා අද ඔෆර් එකක් තියෙනවා. ප්ලේ ස්ටේෂන් එක ගන්න පුළුවන් මචං මේ අඩුවට. හොඳ ඔෆර් එකක් මචං. මොකෝ කියන්නේ ගමුද? මට එපා බං. උඹ ගනින් ඕන නම්. ගෑණි කිව්වා මචං ඇට තලනවා කියලා ගත්තොත්. අව්වේ මුතු ඇට වපුරා ඒ මුතු.